Hello boys and girls. ඉතින් මොකද වෙන්නේ? මම අද ගෙනල්ලා තියෙන්නේ Granny Game Play video එකේ ටිප්ස් ටිකක්. වැඩි ගෙනල්ලා නෑ, අපි දෙකයි ගෙනල්ලා තියෙන්නේ. වැඩි ටිප්ස් ඉගෙන ගන්න හොඳ නෑ නේ යාළුවනේ. පට ගාලා ගිහිල්ලා මෙන්න මේ මල් පෝච්චි ගමු. මල් පෝච්චි අරගෙන මෙහෙම බිමට පස් පාරක් විතර දාගන්න තියෙනවා. අන්න එතකොට දැන් ඔතනට ග්‍රැනි එනවා සද්දෙට. ග්‍රැනි නම් මල වාතයක් නේ යාළුවනේ. ඔයාලට පට ගාලා මේක ඉවර කරගන්න පුළුවන්. ඔන්න ග්‍රැනි ආවා යාළුවනේ. ග්‍රැනි ආවට පස්සේ අපිට මෙන්න එහෙම නවත්තන්න නැතුවම කරන්න තියෙන්නේ යාළුවනේ. එතකොට හරි. මේ අර හැංගෙන බටන් එක තියෙන්නේ. ඒ බටන් එක ඔබන්න තියෙන 100 පාරක් විතර එනකන් මේ නවත්තන්න නැතුව. එතකොට ග්‍රැනි බග් වෙලා තියෙන්නේ. අපිට එතකොට ග්‍රැනි ගහන්නේ නෑ. ඔන්න බලන්නකෝ යාළුවනේ. තව ටිකක් මෙහෙම කරාම හරි. ඔන්න දැන් නම් මට හිතෙනවා ඇති කියලා. අපි දැන් නවත්තලා බලමු. ආ දැක්කද යාළුවනේ? මේ ග්‍රැනි දැක්කද? හෙලෝ හායි ග්‍රැනි කොහොමද? මූණ දත් ටික රතු රතු පාටයි. කැත විතරක්. අර මල් පෝච්චිය දෙන්න යාළුවනේ. මෙයාට හොඳ වැඩක් කරමු. ග්‍රැනි උඹට මතකයි නේද උඹ මට කලින් කරපු ඒවා? ඈ වරෙන් දැන් පුළුවන් නම් මට ගහපන්. ඈ නෑ බලන්න යාළුවනේ. අපි කිසිම සද්දයක් ආවට ග්‍රැනි එන්නේ නෑ යාළුවනේ. බලන්න අපි මේවා ටික පෙරලමු යාළුවනේ. මේක ඇතුළේ මොනවා හරි තියෙනවද බලමු. එහෙම නෑ, මේ හරි නෑ. ඔයගොල්ලන්ට මෙහෙම ගේම් එක මේ ඉවර කරන්න පුළුවන් යාළුවනේ බඩු ටික හොයාගෙන. මේ පළවෙනි පාර ඉවර කරන්න කට්ටියට නම් මේක එන වාසියක් යාළුවනේ. හරි එහෙනම් අපි වැඩි කතාවක් නැතුව දෙවෙනි ටිප්ස් එකක් බලමු යාළුවනේ. හොඳයි යාළුවනේ, අපේ දෙවෙනි ටිප්ස් එක තමයි යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලා මල් පෝච්චි අරගෙන ගිහිල්ලා ඔයාලා පල්ලෙහාට යන්න ඕනේ යාළුවනේ. පල්ලෙහාට ගිහිල්ලා අපේ අර කාර් එක හදන ගැරේජ් එක තියෙන යාළුවනේ. අන්න ඒ ගැරේජ් එක ළඟට ගිහිල්ලා මෙන්න මේක මේකට දාලා ඔයාලට තියෙන හැංගෙන්න යාළුවනේ. දැන් ග්‍රැනි මේ එනවා ඔය සද්දෙට. හරි. දැන් ඔය ග්‍රැනි ඔය සද්දෙට ආවට පස්සේ අර අතන අපි මේ මල් පෝච්චි දාම තැන තියෙන්නේ. අන්න ඒ මල් පෝච්චි දාපු එක ඇතුළට ග්‍රැනි යනවා. ග්‍රැනි ඔන්න දැන් එනවා යාළුවනේ ග්‍රැනි. හොඳේ. ඔන්න බලන්න යාළුවනේ. දැන් ග්‍රැනි ඒක ඇතුළට ගියාට පස්සේ පට ගාලා ගිහිල්ලා මේක දොර වහන්න ඕනේ යාළුවනේ. දොර වහලා මේ ලීවර් එක දාලා මෙන්න මේක පල්ලෙහාට අදින්න ඕනේ යාළුවනේ. ඔන්න බලන්න යාළුවනේ, එතකොට ග්‍රැනි පිච්චෙනවා. ආයි ග්‍රැනි කොහොමද? ආයි ඔන්න බලන්න යාළුවනේ, දැන් ග්‍රැනි විනාඩි දෙකකට පිච්චෙනවා. බලන්න යාළුවනේ ග්‍රැනි විනාඩි දෙකකින් ඉවරයි. විනාඩි දෙකකට ඉවර වෙනවා. දැක්කද යාළුවනේ? ග්‍රැනි ඉවර වෙනවා යාළුවනේ. දැන් බලන්න අපිට ග්‍රැනීට දැන් අපි පහර දෙන්න බෑ. මේ බලන්නකො පව් නේද ග්‍රැනි? අයියෝ නිදිනේ. මේ බලන්න යාළුවනේ ග්‍රැනි මැරිලා තියෙන්නේ. වැඩි සද්ද දාන්න බෑ යාළුවනේ. මෙයා විනාඩියකින් පණ එනවා මෙයාට ආයි. මේ මෙන්න මේ ගෑස් එකෙන් තමයි මේක එන්නේ. එහෙම තමයි ඉතින් යාළුවනේ මේ ඉන්නේ අපිට හැමදාම පහර දෙන ග්‍රැනි. ඔයාලට මෙයාගෙන් ආතල්ලයක් ගත හැකි යාළුවනේ. මෝඩ ග්‍රැනි. පව් නේද යාළුවනේ ග්‍රැනි. එහෙම තමයි ඉතින් යාළුවනේ අද අපි ගෙනාපු වීඩියෝ එක ඉවරයි. මං දැන් වීඩියෝ එකක් අරන් එනවා යාළුවන් ළඟදිම ග්‍රැනි ෆුල් ගේම් ප්ලේ වීඩියෝ එකක්. මේ ටිප්ස් ටික හොඳ නම් පහලින් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. එහෙනම් වැඩි කතාවක් නැතුව එහෙනම් අපි අදට ගියා හැමෝටම ගුඩ් බයි.